පොඩි දෙයක් කියලා දෙන්න හදන්නේ. ඔයාලගේ ගෙදර තියෙන සෙටප් වල සාමාන්‍ය MP3 වගේ එකක් අපි ගැහුවොත් හම් එකක් එනවා ගොඩක් දුරට. ඒ හම් එක එන එක වළක්ව ගන්න කරන්න පොඩි පොඩිම කෙටි උපක්‍රමයක් කියලා දෙන්න හදන්නේ. මේ විදිහට වයර් එකක් අමුණ ගන්න මේ ග්‍රවුන්ඩ් එකට මේ විදිහට පාස්ස ගන්න. පාස්සගෙන ඒ වයර් එක ඔයාගේ සෙට් එකේ මේ විදිහට බොඩි එකට තියලා මෙන්න මේ වගේ යන එකට මේ වගේ බොඩි එකට තියලා ෆිට් කරගන්න. එතකොට ඔයාගේ සෙට් එකේ හම් එක නිකම්ම නැති වෙනවා. මං ඔයාලට පෙන්නන්නම් ඒක දාලා. හම් එක එනවා ඇහෙනවා ඇති. ඔන්න දැන් බලන්න මේක බොඩි එකට ඇත් කරනකොට ඔන්න හම් එක නැතුව ගියා. මේ විදිහට මේකේ ග්‍රවුන්ඩ් එකටයි මේක මෙන්න මෙතන USB port එකට පාස් කරගන්න. ඒකයි මේ විදිහට සෙට් එකේ මේවා ගැන එකට දුන්නා නම් හම් එක නිකම්ම නැති වෙලා යනවා. හරි, thank you.